සම්පුවත් ලදසනින් ඔබ වෙත ගෙන එන අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. පල්ලිබැද්ද අඹසමියවලා ඝාතනය කරයි. පල්ලිබැද්ද කිරාදුර ප්‍රදේශයේ රත්නපුර ඇඹිලිපිටිය ප්‍රධාන පාර අයිනේ නිවසක ජීවත් වූ ව්‍යාපාරික අඹසමියවලක් ඊයේ රාත්‍රී ඝාතනය කර ඇති බව ගොඩකවල පොලිසිය පැවසුවේය. මෙසේ ඝාතනය කර ඇත්තේ මග්ගෝනගේ දයානන්ද සහ රඹුක්කනගේ හේමලතා යන දෙදෙනායි. ඔවුන් තිදර් මව්පියන් වෙති. දයානන්ද මහතා ශ්‍රී ලංකා මහවැලි අධිකාරියේ සේවය කර විශ්‍රාම ලැබුව වෙකි. වර්තමානයේ වෙළඳාම් නිලතව සිටි බව පොලිසිය පැවසීය. ඝාතනයට ලක් වූ අඹසැමි යුවළ සිය පුතුගේ නිවසට මීටර් 50ක් පමණ දුරින් නිවසක ජීවත්ව සිටි අය බවද පොලිසිය පැවසුවේය. ඔවුන් දෙදෙනා සතිපොළවල් වලට ගොස් වෙළඳාම් කරන අය බවද පොලිසිය පවසයි. මියගිය අඹසැමි යුවළගේ පුතා 12දා උදෑසන දෙමව්පියන් දෙදෙනා පොලේ යන්නේ දැයි බැලීමට මව්පියන්ගේ නිවසට පැමිණි අවස්ථාවේ අපරාධය දැක පොලිසියට දන්වා තිබේ. පියාගේ සිරුර නිවසේ නිදන කාමරයක ඇඳ අසල බිමත් මවගේ සිරුර නිවසින් පිටත් තිබී ඇත. සිරුරවලින් අධික ලෙස රුධිරය වහනේ වී තිබෙන ආකාරයක් පෙනෙන්නට තිබුණි. මරණය කෙසේ වූවාදැයි දැන ගැනීමට පොලිසිය පරීක්ෂණ පවත්වති. නිවස තුල අල්මාරියක ලාච්චු විවෘත කර ඇති බවද පොලිසිය පවසයි. කිසිවෙකු හෝ කිහිප දෙනෙකු මුදල් හෝ දේපළ කොල්ල කෑමේ අරමුණෙන් නිවසට ඇතුළු වී මේ අපරාධය කළේදැයි පොලිසිය සැක කරයි. නිවස අසන්නේ රාත්‍රී විවෘතව ඇති අවන්හලක් ඇතත් එහි කිසිවෙකුට හෝ කිසිදු ශබ්දයක් ඇසී නැති බවද පොලිසිය පැවසුවේය. ගොඩකවල පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වයි. තවත් මෙවැනිම පුවත් නැරඹීමට දැන්ම අපිව subscribe කරන්න.